Hello travelers, අපේ channel එකේ නම තමයි The Travelers. ඔයාලට පුළුවන් අපිව subscribe කරන්න YouTube එකෙන්. ඒ වගේම අපේ videos වලට කැමති නම් like එකක් දාන්න, comment එකක් දාන්න. අපිව share කරන්නත් අමතක කරන්න එපා. මේ අපේ second vlog එක. first vlog එක විදිහට අපි කළේ දෙහිනකන්ද මුක්කත කැලේ පාරේ සිරිපාවන්දනාව. ඔයාලා ඒ වීඩියෝ එකත් බලලා නැත්නම් පහළ description එකේ දාලා තියෙනවා link එක. අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එකත් බලලා අපිට comment එකක් දාන්න. ඔයාලා හැමෝම දන්නවා මේ දවස්වල අපිට travel කරන්න පුළුවන් වාතාවරණයක් නැහැ මේ කොරෝනා වසංගතයත් එක්ක. ඉතින් අපි අද හිතුවා ඔයාලට අලුත්ම අත්දැකීමක් එකතු කරන්න. අපි ඉස්සර නිතර ආවගිය අපේ ගෙවල් වලට ටිකක් උඩහින් තියෙන පොඩි කැලෑ ප්‍රදේශයකට අපි අද යන්න හිතුවා. එහෙනම් අපි ගිහිල්ලාම බලමු. මම කෞශිලා ඉන්නේ අපේ The Travelers team එක. ඔන්න මුලින්ම ඉන්න අපිත් එක්ක අපේ twins තෙසඳු. ඊළඟට ඉන්න අපිත් එක්ක අපේ මිර. ඊළඟට ඉන්නවා අපේ රුවණි. මේ ඉන්නේ හසිනි. ඊළඟට අපිත් එක්ක ඉන්නේ චානුක. හිරන්ත. ඊළඟට ඉන්න අපේ ප්‍රොඩක්ෂන් ටීම් එකේ ඔෂාන් සතිර. අද මෙතන අපිත් එක්ක නැති වුණත් මතක් කරන්න ඕනි අපේ ඉසිනි, ඒ වගේම අපේ පොඩිම් බට්ට මනුද සහ අපේ ෆැමිලි මෙම්බර්ස්ලා. දැන් කැලේ ඇතුළේ ටික දුරක් ඉස්සරහට ඇවිදගෙන ආවා. දැන් වලට වතුර සද්ද ඇහෙනවා. ඉතින් අපි දොළ ළඟට තමයි ඇවිත් ඉන්නේ. අපි දොළ දිගේ උඩහට ගිහිල්ලා අපේ ගෙදරට වතුර ගන්න ඇනිකට් එක ළඟටම ගිහිල්ලා බලමු එහෙනම්.
දැන් ඇවිත් ඉන්නේ ඇනිකට් එක ළඟට. අපි තව ටිකක් පහළ ගිහින් බලමුනේ. බැලු බැලමට මාලට තේරෙන්නේ අකුරු දහමුණා වගේ. ඒකට මේ වැස් වෙලාවට කොල්ලා නම් රොඩු හැම තමයි මේ ඉර වෙලා තියෙන්නේ. මෙතන ගලක් යටින් තමයි හැමතැනම ගලාගෙන යන්නේ. ඔන්න අපේ එක අපි අදට මෙතන ඉවර කරනවා. අනිවාර්යයෙන් සබ්ස්ක්‍රයිබ් කරන්න. බෙල් බටන් එක ක්ලික් කරන්න. කමෙන්ට් එකක් දාන්න කරන්න එපා. Like, and tවත් අලුත් වීඩියෝ එකකින් ඉදිරියේදී අපි හම්බ වෙමු.